බලන්න Dino Bro ඉතින් කියන තවත් අලුත් brand new episode එකකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලගේ computer එකට connect වෙලා කලින් connect වෙලා තිබ්බ ඕනම Wi-Fi router එක password එකක් විනාඩි 2කින් coding දෙකක් භාවිත කරලා තාමත් සරලව හොයාගන්න හැටි ගැන තමයි අද මම ඔයාලට මේ වීඩියෝ එක කියන්නේ. ඉතින් මේකෙදි කියන්න ඕනේ විශේෂ කරුණක් තියෙනවා. ඔයාලට මේ Wi-Fi router එක password එක හොයාගන්න ඕන නම් අනිවාර්යයෙන්ම ඔයාලගේ PC එකට මේ Wi-Fi router එකපාරක් හරි connect වෙලා තියෙන්න ඕනේ. ඉතින් ඔයාලට මේක ඊටම සරලව ඕනෑම Wi-Fi router එක password එක මේ ආකාරයට හොයාගන්න පුළුවන්. ඉතින් මම අද කියලා දෙන්නේ මේ ගැන තමයි. ඉතින් මම තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා subscribe button එක click කරලා මම subscribe කරන්න. ඒ වගේම bell icon එක all කරලා තියාගෙන මම දාන වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඉතින් ඒ වගේම Instagram එකෙත් Facebook එකෙත් Dino Bro follow කරන්න. ඉතින් එහෙනම් අපි යන් වීඩියෝ එකට. ඔන්න ඉතින් අපි ඉස්සෙල්ලාම ස්ක්‍රීන් එකට ආපුවාම කරගන්න තියෙන ඉස්සෙල්ලාම පළවෙනි වැඩේ තමයි ඔයාලා මෙතන ටයිප් කරගන්න ඕනේ CMD කියලා. ඒ කියන්නේ command prompt කියලා. ඉතින් command prompt කියලා ටයිප් කරගත්තත් මේ search box එකේ අවුලක් නැහැ. නැත්තම් CMD කියලා ටයිප් කරගන්න. එතකොට ඒක එනවා. ඉතින් මම ටයිප් කරගන්නවා CMD කියලා. ඉතින් CMD කියලා ටයිප් කරගත්තාම ඔයාලට පේනවා ඇති මෙතන command prompt කියලා එනවා. ඉතින් මේක නිකම්ම ඕපන් කරගන්න එපා ඔයාලා. ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති run as administrator කියලා. අන්න ඒක ඔයාලා ක්ලික් කරගන්න ඕනේ. හැම එක නිකම්ම ක්ලික් කරන්න බෑ නෑ. ඉතින් ඒ හින්දා ඔයාලා මේක අනිවාර්යයෙන්ම run as administrator කියන එකම උඩම ක්ලික් කරන්න ඕනේ. ඉතින් මම ඒක ක්ලික් කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලට window එකක් එයි do you want to allow this app to make changes to your device කියලා. ඒ කියන්නේ ඉතින් ඔයාලා මේක allow කරන්න ඕනේ අනිවාර්යයෙන්. ඉතින් ඊට පස්සේ අපිට අපේ command prompt එක open වෙනවා. ඔයාලට පේනවා ඉතින් Microsoft Windows කියලා තමයි උඩින් වැටෙන්නේ. මෙතන system කියලා වැටෙනවා. ඉතින් ඔයාලට මම දැන් code දෙකක් දෙනවා. ඉතින් මේ code දෙක මම description එකේ type කරලා තියන්න. එතකොට ඔයාලට copy කරලා මෙතනට ගන්නත් පුළුවන්. නැත්නම් මම මෙතන එහා පැත්තෙම screen එකේ වැටෙන්න දාලා තියන්නම් මේ මම type කරන code එක. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕනේ මම මේක type කරගත්ත එකක් තියෙනවා. ඉතින් මම ඒක copy කරගන්නවා. මම මෙතන මේ වගේ කෝඩ් දෙක මම මේ ඩිස්ක්‍රිප්ෂන් එකෙත් අනිවාර්යෙන් දාලා තියන්නම්. නැත්නම් ස්ක්‍රීන් එකෙත් මෙතන වැටෙන්න සරසලා තියන්නම්. ඉතින් ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන පළවෙනි කෝඩ් එක ඔයාලා සිලෙක්ට් කරගන්න. මම ඉතින් ඒක කොපි කරගන්නම්. ඉතින් ඊට පස්සේ පළවෙනි කෝඩ් එක ඔයාලා කොපි කරගන්න. නැත්නම් ඒක බලාගෙන මෙතන ටයිප් කරත් අවුලක් නැහැ. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතනට ඔයාලා දාගන්න ඕනේ මම දාපු පළවෙනි කෝඩ් එක. ඉතින් ඔයාලට පේනවා ඇති netsh wlan show profile කියලා වගේ නිකන් අමුතු වචන ටිකක් එක්ක තමයි මේක තියෙන්නේ. ඉතින් ඔයාලා මේක කරගන්න ඕනේ මේක ටයිප් කරලා නැත්නම් කොපි කරලා ඉවරලා ඔයාලා මෙතන අනිවාර්යයෙන්ම enter key එක ක්ලික් කරන්න ඕනේ. ඔයාලා තව එකක් මතක තියාගන්න මේක කරන්න නම් කම්පියුටර් එකක් අවශ්‍යමයි. ඉතින් මම enter ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති ටිකක් හැක් වෙනවා වගේ නිකන් වචන ටිකක් ඇවිල්ලා ඔයාලට මෙතන පේනවා all user profile කියලා. ඔයාලගේ මෙතන Wi-Fi අහුවෙලා තියෙනවා. ඔයාලට මම මෙතන පෙන්නන්නම්. ඉතින් මගේ Wi-Fi වලට ගිහලා TP link කියලා එහෙම තියෙන Wi-Fi වගේක් මෙතන Wi-Fi names වගේක් පෙන්නනවා. ඉතින් මේ Wi-Fi names මේක Wi-Fi names කියන්නේ ඔයාලා දැන් හිතන්න ඔයාලගේ මේක කරගන්නම් ඔයාලගේ මේ Wi-Fi router එක වතාවක් හෝ මේ කම්පියුටර් එකට connect වෙලා තියෙන්න ඕනේ. දැන් ඔයාලා හිතන්න ඔයාලා දැන් කොහරි service station එකකට ගිහපුවාම ඔයාලා එයාලගේ Wi-Fi එක ඔයාලගේ system එකට connect කරගන්නවා. ඉතින් එහෙම connect වුණොත් විතරයි මේකෙන් ඔයාලට මේක hack කරලා ඔයාලගේ Wi-Fi password එක ගන්න හැකියාව තියෙන්නේ. ඉතින් ඔයාලා මේක අනිවාර්යයෙන් මතක තියාගන්න. ඔයාලට අනිවාර්යයෙන්ම ඒ කට්ටියගේ Wi-Fi router මේ ඔයාලගේ system එකට අනිවාර්යෙන් එකපාරක් හරි connect වෙලා තියෙන්න ඕනේ මේ hacking එක කරගන්න. ඉතින් ඔයාලට මෙතන පෙන්නන්නේ මගේ computer එකට එකපාරක් හරි connect වෙලා තිබ්බ Wi-Fi routers වල names ටික. ඉතින් මේ ටිකේම අපිට password දැනගන්නයි අපි දැන් යන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන ඉතාම සරල දෙයක්. මම මෙතන දාන දෙවෙනි කෝඩ් එක ඔයාලා මෙතන type කරගන්න ඕනේ. ඉතින් මම ඒක type කරගන්නම්. ඉතින් ඊට පස්සේ ඔයාලා මේ කෝඩ් එක type කරගත්ත පස්සේ කරන්න තියෙන්නේ ඔයාලට enter කලින් එකේදී වගේම enter key එක press කරන්න. ඉතින් ඔයාලට enter key එක press කරපුවම පේනවා මගේ නම් ටික වැටලා තියෙනවා. ඊට ඉස්සරහින් successfully කියලා වැටලා තියෙනවා. ඉතින් ඔයාලට මේකේ password එක බලන්න නම් කරන්න තියෙන්නේ මේක minimize කරගන්න. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ this PC එකට ගිහිල්ලා C drive එකට යන්න ඕනේ. ඉතින් මම යනවා this PC කියලා C drive එකට. ඉතින් ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් පල්ලෙහින් Wi-Fi Galaxy M01 XML ඊට පස්සේ මගේ micropack technology TP link එහෙම මගේ Wi-Fi routers connect වෙලා තිබු Wi-Fi routers වල password මේ names ටික මෙතන වැටලා තියෙනවා. ඉතින් ඔයාලට password එක බලන්න ඕන නම් මෙතන කරන් තියෙන්නේ ඔයාලට ඕන router එක name එක උඩ right click කරලා මෙතන open with notepad කියන එක දෙන්න. right click කරලා open with notepad කියන එක තමයි දෙන්න ඕනේ. ඉතින් මම notepad කියන එක උඩ click කරනවා. ඊට පස්සේ අපිට notepad එක click වුණාන් පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙතන
මෙම එක කෝඩ් වගේ තියෙනවා. ඉතින් අපිට මේක Wi-Fi password එක බලන්න තියෙන්නේ. ඔයාලට පේනවා ඉතින් මේ මෙහෙම පල්ලෙහාට ආපුවම key material කියලා මෙතන මේක සඳහන් වෙනවා. ඒ කියන්නේ මේක තමයි අපේ password එක. ඉතින් ඔයාලට මේක ඕනම එකක මෙහෙම password එක හොයාගන්න පුළුවන්. මෙහෙම පල්ලෙහාට ඇවිල්ලා ඔයාලට මේවා නෙමේ key material කියලා තියෙන එකේ 2006යි 6යි 9 කියන එක තමයි මගේ මේ connect ලා තිබෙන router එකේ password එක. ඉතින් මේ විදිහට ඔයාලට ඕනම එකක හොයාගන්න පුළුවන් password. ඉතින් මම තව එකක් බලනවා. මම මේ micropack technology කියන එක ගිහිල්ලා open with notepad දෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් ඒකෙත් key material කියලා තියෙනවා. මේ තියෙන password එක micropack 99 VG කියලා මේ වරහන් වල මැද්දේ තියෙන එක තමයි password එක. ඉතින් මං හිතනවා අද මං ගෙනාපු වීඩියෝ එක සුපිරිම වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. මේ විදිහට ඔයාලට එකපාරක් හරි වගේ කම්පියුටර් එකට කනෙක්ට් වෙලා තිබ්බ ඕනම Wi-Fi router එක password එක කෝඩ් එකකින් hack කරලා හොයාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ වීඩියෝ දිගටම බලන්න මම තමයි subscribe කරලා නැත්නම් පල්ලා subscribe button එක click කරලා මම subscribe කරන්න. ඒ වගේම bell icon එක all කරලා තියන්න මම දාන වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඉතින් ඒ වගේම Instagram එකෙත් Facebook එකෙත් Dino Bro follow කරන්න අමතක කරන්න එපා. ඉතින් නැවතත් මේ වගේම තාක්ෂණික ලෝකයේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්.